పిన్నుతుని పిన్నుతి అని బుద్ధిజం ఓన్లీ ఫోర్ యూ ఏమనత్తా బుద్ధి దాప ఒకటి ప్రమణి అన్న మాతృకావ యాటతే అపి ఇదిరేది బలాపృత్తున మేము ఛానలే వస్తే ఒక సీలు దినాటమ బుద్ధి దహమ లోకి సీలుమ దినాటమ గెలపినవ కేన ఎమ మతయ తహవరు కిరీమట ఏ సందహ అపి బుద్ధి దహమే వివిధ ప్రతిగత కేన సాకచ్చా కన్న బలాపృత్తున కేటి మాతృకావ యాటతే విశేషం అద త్రిపిటకే భాషా పహలవకిం పరివర్తన వేళా తీయనవా అరబి భాషా వెతులువ త్రిపిటకపు పనస్సదక్ తీయనవా ఏవగేమ బుద్ధిజం కేల అంతర్జాలయట గేహమ బుద్ధధామ సంబంధ లిపి లేఖన దహస్ గానక్ పల వేళా తీయనవా బుద్ధధామ గెన వివిధ నాళికా ఉస్తే వివిధ మాతృక యట్ స్వామినాథ ధర్మ దేశన పవత్తనవా నముత్ అపి కల్పనా కరా గమే తోటే బెలువహామ පන්සිල් පත පහවත් හරියට කියා ගන්න බැරි සමාජිකුත් තියෙන බව අපි තේරුම් කරගෙන එීම අදහස හිතේ තියාගෙන තමයි අපි මේ වැඩසටහන කරන්නේ බාබර් සාප්පේ වැඩ කරන අය පොළොට යන කට්ටිය කම්මලේ වැඩ කරන අය ඒ අයට බුදුදහමේ මොන කොටස්ද ගැලපෙන්නේ කියන එක තමයි අපි විශේෂත්වයක් මේ දක්වන්නේ නමුත් උසස් අධ්‍යාපන ලැබන විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ටත් ගැලපෙන ආකාරයට බුදුදහම අපේ ජීවිතයට සම්බන්ධ කරගන්න ඕනේ දැන් පමණක් කතා කිරීම තමයි මම මෙහි බලාපොරොත්තු වෙන්නේ ඒ අනුව අභිධර්ම ගැන ගැඹුරු ධර්ම ගැන කාරණ ගැන අපි මෙහිදී බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ සඳහා අපි කාලෙ මිඩංගු කරන්නේ නැහැ. අපි විශේෂයෙන් මේ අවස්ථාවේදී අද ආරම්භක දේශනාවේදී මම මතක් කරන්න කැමතියි යුරෝප රටවල් 68කට බුදුදහම ගියේ ඇයි කියලා. මේ රටවල අය විහෙර විහාරයට නිතර නාවට පන්සල් නොකත්තට බෞද්ධ හදවතක් තියෙන බව අපිට ඔප්පු වෙලා තියෙනවා. මේ රටවල අය अतरे तीन भूम मे मेनस्खीने वेनकोट हिरीहरवेन ने हिरीहरवेन कथापथकरा दयाकृति कट्टी आगे करण व अनुंगोपदूपहेन ये मे कट्टी भावना करण व अद यूरोप हटवल अपेंगलू पांसल कुल हेन व अमेरिका पांस प्रांत प्रांत हलोट वेदीतीन व कैनडा वेत्तीन व ऑस्ट्रेलिया वेत्तीन व जर्मनी फ्रांस स्विटरलैंड मे हटवल अपे बौद्ध विहार स्थान वोट विशेष जर्मनी बर्लिन विहारे पोल डाल के दुलाहे विशाल पीरसा एनवा विदेशिको ए आय मलपहंगर नावत् एक बौद्ध गतिलक्षण अभी दखा विशेष ये आय भावनाकंडे निबंध किंट मे यहूत भावनाकंडे किलाकेनवा हृदय रोग चर्म रोग मानसिक आतृतीय गेस्टाइटिस थैरोइड प्रश्न मेवागे लिड रोग तमाइ ए आए भावना करें अद मेक विशेषत्व कपेर बहुत भावना मध्यस्थान तीनवा पोईट भावना उगाननवा नमूत ये भावना भी फस्ट विशुद्धगार दखिंडन ये सन्ध अभी कल्पना कर मम यूरोपे विदेशिको बुद्ध सह विशेष भावना जीवित संबंधक कुमदेल जपाने तीन चाणो किल तेपस्व संग्रह भावना भी करा नून के तेग लिपेला एक उतरन को बोले ते बोना बोड बलापुर वाड़ी लाइन मेदसा एक रटगा कुर्सी बोले हंड है यह दस्ती हेतु यम करना एक भावना वा इतकोट खायन फसनावे सत्यपटन सूत्रपेट कीलती बुद्ध जन मनसे गते टीते सुते निशिन्े सुते जागृते संभजान कार्य होती जन कनबन को अड़पाने वसीकिसी सीहंकर अद मे अमत के लिए मे भावना के अद खबाट सिंह की लखने अमेरिका भी लोके पुरा आनापन से भावना व्याप्त करना अद अमेरिका भी बहु कार्यालय मूल विनाड़ी पा गतकराने आनापान सति भावना इवागे मैं जपान तीन इके बाना के लिए मालवाड़ लस्तन माल हजनवा मल एक मालवाड़ लस्तन तीन एकराने ते का हिते क्लास करके भावना को सिद्ध वेनवा इवागे मैं एक मुद्दे विकीनवा लेकिन सा जपाने या जीवित पुराम भावना दखिंद पुलवांग अभी पोदे विनाड़ी पहालवाक विनाड़ी पैबाग्या धर्मशाल वाडवेल हत पियागन आना पांच भावना करणवा नमूत प्रतिपल अपेट हिम लभिन ने प्रतिपटा सूत्र के निर्यापत भावना के जीवित सैम क्रिया वाक सैम अवस्था वाक सिंह कल्पना जीवत्ने एम हिटिया मिलो प्रतिपल लभिनवा इपट वचन प्रश्न देखा प्रश्न अपेने आतिथियत शरीर स्थूल भाव अड़कंड इवागे मैं शरीर लेट दहाटा समीपेन अभी अपे हित ईर्षा क्रोध लिंग एगटेन्ट दिन्न वे अडीन लिंक स्रावे हिम विषाई
ඒවා අපි වෛද්‍ය කෝදි තුලින් ඒවා ඇඟට වැඩිපුර ලේවුට් එකතු වීමෙන් අපි රෝගීන් එනවා ඒක නිසා කෝටිසෝල් වගේ දේවලුත් අපි හදිසියක් වුණාම අපිට බය නැති බයක් ඇති වුණාම ඕන තැනක පැනලා දුවන්න ශක්තිය ලැබෙන කෝටිසෝල් ඒක නිතර ශරීරයට පුරුදුනොත් අපි නිතර තැති ගැනීම ජීවත් වුණොත් අපේ ලෙඩ දුක් වලට පත් වෙනවා මේ විදිහට භාවනාවේ ප්‍රතිඵල ගොඩාක් යුරෝපයේ දැන් දැකලා මෙඩිටේෂන් කියන එක ලෝකව්‍යාප්ත වෙලා යනවා ඒක නිසා අප මුලින්ම අද කල්පනා කරේ මේ භාවනාව ගැන මේ යුරෝපයේ මතය සහ ජපානයේ මතය පොඩ්ඩක් විස්තර කරන්න. එහෙමනම් අපි ගෙදර දොරේ තේ එකක් බොනකොට කැම්බි ටික හදනකොට වෙසිකිලි පාවිච්චි කරනකොට හැම වෙලෙම සිහියෙන් සිටීම තමයි සතිපට්ඨාන කියලා කියන්නේ. අපි ඉදිරියේදී අපිට පුළුවන් එහෙමනම් මේ භාවනාවේ තියෙනවා අකුසල භාවනාව කියලා තියෙනවා. ඒ කියන්නේ යම් කිසි විදියකට අපි කෙනෙක් මට බැන්නා කියලා නිතරම හිතනවනම් වස්සක යනකොටත් හිතනවනේ මට අපේ මේ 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 ආයතන ප්‍රධානියා බැන්නා. නානකොටත් මේ කල්පනා වෙනවා. එතකොට කැමටි කරහත් නෑ, කැම කන්නත් නෑ, ඇඟ පිච්චෙනවා. නිතරම මතක් වෙන්නේ ප්‍රතිදී තමන්ට කියන බැනුපි එක. ඒක අකුසල භාවනාව. ඒ තුලින් තමන් ශරීරයට ඒ කෝටිසෝල්, ඇඩ්‍රිනින් වගේ ස්රාවයන් එකතු වෙලා අපි ගොඩාක් රෝගී තත්ත්වයට පත් වෙන්න පුළුවන්. ඒ විදිහට අපි නිතරම තමන්ට වෙච්ච ප්‍රශ්නයක් ගැන නිතර හිතන්න ගියොත් අපි ඒක අමතක කරලා දාන්න ඕනේ. භවනා කරන්නත් වෙලාවක් නැත්නම් රෝගන් සින්දුවක් හරි අහලා එක්ක හිනා වෙලා තනියෙන් සිනාසීම පවා අද ලෝකේ අනුමත වෙලා තියෙන සිනාසීම හරි වටිනවා. බුදුජනක මහන්සියේ ඉන්නේම බුදුන් වහන්සේ ළඟ තිබුණා මද සිනාවක්. රතන් වහන්සේලා කවදාකවත් ශෝකෙන් හිටියේ නැහැ. අපි පුරුදු කරගන්න ඕනේ එහෙමනම් අපේ මනස නිතරම සංසුන්ව තියාගන්න හෘදේ රෝගීන්ට විශේෂයෙන්ම අද අවශ්‍යයි. ඒක නිසා අපි පිටරටවල රෝගීන් ළඟට සත්තු ගෙනියනවා. එක එක වර්ගයේ සත්තු ගෙනියනවා. හාවෝ, පූසෝ, බල්ලෝ ඒ සත අත ගන්නදී ලෙඩ හුවාසනේ පෙනෙන කියලා හොයාගෙන තියෙනවා. ඒ නිසා පිට සතුටෙන් තබා ගැනීම, පොරතර සතේ පරිස්සම් සහිතව ඇති කිරීමත් මානසික සුවයට හේතුවක් වෙනවා. තමන් ආශ්‍රය කරන්න හිතවත් අය ගෙදර දොරේ නැත්නම්, සත්පුරුෂය නැත්නම්, දුවදරුව තමන්ට ආදරේ කරුණාව නැත්නම්, ඒ ගෙදර තමන්ට අඩුපාඩුවක් පෙනෙනවා නම් තමන් කාන්ත දාන්ත ස්ථාන අපිට හොයාගෙන යන්න පුළුවන්. මේ විදිහට අපි භාවනා පිළිබඳව අද මේ විස්තර කෙරුවේ. ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා අමතක නොවන මතක බණ කලාව කියලා. අපිට අවුරුදු 100කට කලින් බණ අමතකුනේ නැහැ. දැන් බණ අමතක වෙන්නේ ඇයි? ඒ සම්බන්ධව අපි අමතක නොවි බණ මතක තබා ගැනීමේ රහස් කීපයක් සම්බන්ධව අපි ඊළඟ අවස්ථාවේදී උපතුමාලාට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා.